උක්විත් රූ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද හදන්න යන්නේ ගොටුකොළ සම්බෝල. ඔයාලත් මම මේකේ කියන විදිහටම හදලා බලන්නකෝ. ගොටුකොළ කන්නේ නැති අයත් ගොටුකොළ සම්බෝල කන්න පටන් ගනි. මම මේ ගොටුකොළ අරන් තියන්නේ ලුණු වතුර විනාඩි 5ක් විතර තියලා හොඳට හොදලා ආයේ හොඳ වතුරෙන් හොදලා වතුර බේරෙන්න තියපු ගොටුකොළ ටික. ඔන්න ඒ ටික මේ විදිහට එක මිටියකට අල්ලලා දෙකට මැදින් කපලා ආයේ මිටි දෙක එකතු කරලා හීනියට කපා ගන්නයි තියෙන්නේ. ඔන්න හීනියට කපා ගන්න ගිහිල්ලා ඇඟිලියෙම කපා ගන්න එපා. අනිත් එක ඔයාලට මැල්ලුමක් ගොඩාක් හීනියට ලියා ගන්න බැරි නම් සාමාන්‍ය ප්‍රමාණයට ලියා ගන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ගොටුකොළ කියන්නේ ඖෂධීය අතින් ඉතාමත් ඉහළ තැනක තියෙන පලා වර්ගයක්. අපේ ශරීර සෞඛ්‍යයට විතරක් නෙවෙයි අපව ලස්සන කරන්න, අපේ කටහඬ ලස්සන කරන්න ගොටුකොළ වලට පුළුවන්. මගේ මේ ලෑල්ල නම් පොඩි නිසා මම දෙපාරකට තමයි ගොටුකොළ ටික කපා ගන්නෙ. ඊළඟට මම කරන්නේ ලුණු මේ විදිහට කපා ගන්නවා. මට මෙතන ගොටුකොළ ගොඩාක් තියෙන නිසා මම සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු පිටියක්ම දා ගන්නවා. ඔයාලට පුළුවන් නම් බොම්බයි ලුණු වලට රතු ලුණු එකතු කරන්න. ඊළඟට මම කපා ගන්න යන්නේ අමු මිරිස්. ඔයාලා සැරකන්න එච්චර කැමති නැත්නම් මෙන්න මේ විදිහට අමු මිරිස් කරලා දෙකට මැදින් කපාගෙන මේ මැද තියෙන ඇට ටික අයින් කරන්න. එතකොට අමු මිරිස් වලින් එච්චර දැවිල්ලක් එන්නේ නැහැ. මම තක්කාලිත් චූටි ගෙඩියක් එකතු කරගන්නවා. එතකොට ගොටුකොළ සම්බෝලේට අමුතුම රසයක් එනවා. තක්කාලි කැපුවට පස්සේ ඒ බේරෙන ඉස්ම චුට්ටක් අයින් වෙනකන් ඉඳලා එකතු කරන්න. මේ තියෙන්නේ අපේ ගොටුකොළ සම්බෝලේට අවශ්‍ය දේවල්. ලුණු, තක්කාලි, අමු මිරිස්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු චුට්ටක්, උඹල කඩ චුට්ටක්, දෙහි බෑයක්. හුඟක් අය ගොටුකොළ සම්බෝලේට තක්කාලි උඹල කඩයි එකතු කරන්නේ නැහැ. ඒත් ඔයාලා ළඟ තියෙනවා නම් මේ දෙකත් එකතු කරලා බලන්නකෝ. ඒ වගේම අපිට තව පොල් මිටක් විතර අවශ්‍ය වෙනවා. දැන් ඉතින් අත හොඳට පිරිසිදු කරගෙන තමයි අපි ආයේ ගොටුකොළ සම්බෝලේ හදන්න එන්න ඕනේ. ගොටුකොළ ටිකට අවශ්‍ය තරමට අපි මුලින්ම පොල් ටික දාගන්න ඕනේ. මෙහෙමයි. උයන්න තමයි අපිට අත්දැකීම් ලැබෙන්නේ. එතකොට ඔයාලට මේ ප්‍රමාණ මැන දාන්න ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ මම එකතු කරගත්ත අපි කපාගත්තු ලුණු, අමු මිරිස්, තක්කාලි, උඹල කඩ, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු. ඊට පස්සේ මම මේකට දෙහි ඇඹුල් එකතු කරගන්නවා. ඔයාලට ෂුවර් එකක් නැත්නම් දෙහි ඇඹුල් චුට්ටක් මුලින්ම එකතු කරගන්න. නැත්නම් මේ ගොටුකොළ සම්බෝලේ ගොඩාක් ඇඹුල් වෙයි. මැල්ලුමක් අපි අනද්දී පොල් මිරිකනවා වගේ මිරිකන්නේ නැහැ. එතකොට ඒවල කහට එළියට ඇවිල්ලා මැල්ලුම තිත්ත වෙනවා. මෙන්න මේ විදිහට ඇඟිලි තුඩු වලින් නිකන් කලවම් කරන්න. හොඳටම කලවම් කරාට පස්සේ රස බලන්න. මගේ ගොටුකොළ සම්බෝලේ නම් ගානට ලුණු ඇඹුල් තියෙනවා. මේ තියෙන්නේ මගේ රසම රස ගොටුකොළ සම්බෝලේ. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.